සුබ දවසක් කියලා පිළිගන්නවා ලසාවල් YouTube channel එකට ඔබ සියලු දෙනාම. ඉතින් ඔයා අපි channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් අපි වීඩියෝ එකක් දාපු සැනින් බලාගන්න. අද අපි අරගෙන ආවි Suzuki Alto කාරයක්. පළමුණු අයිතිකරු ළඟ තමයි මේ තියෙන්නේ. නිෂ්පාදිත වර්ෂය 2015. මයිලේජ් එක කිලෝමීටර් 73,000යි. ඔරිජිනල් පේන්ට් එක තමයි තියෙන්නේ. ඇක්සිඩන්ට් ෆ්‍රී කාරයක්. මේ කාරේ ඔප්ෂන්ස් විදිහට AC, පවර් ෂට, ටින්ටඩ් ග්ලාස්, USB port, DVD player කියන සියල්ලම තියෙනවා. ඒගොම මේ කාරේ ටයර් හතරම හොඳම තත්ත්වයේ තිබවත් මෙහි බැටරියත් හොඳම තත්ත්වයේ තිබවත් පැසුවා. අතට 10.50ක් ලබා දී ඉතිරි මුදල 33,000 බැගින් මාසික වාරික වශයෙන් ගිවාගෙන යාමට හැකි බව පැවසුවා. උදේ 8:00 රාත්‍රී 9:00 අතර මෙම දුරකථන අංකයට වැඩි විස්තර දැන ගැනීම සඳහා අමතන්න 077 97 97 4